Oyala Hamoma, Pani Pets, YouTube channel like a Sadarin Piliano. Sri Lanka, Wali Kukula Lesa Hadunu Rubber Mima Pakshia, Jack Tantra Sangrakshana Ayatane Visin, Pakashata Patkaratiana, Wandavia me Tarjane Eti, Ratula is to at Anua, Wandavi me Tarjaniak Nometi, Vartamane Vanavita Sulabo Deki Haki, Kandata, Ayatvenoa. රතුලැස් වර්ගීකරණය අනුව ඉංග්‍රීසි අක්ෂර LC කාණ්ඩයට මෙම පක්ෂිය අයත් වෙනවා. දිවයිනේ සියලුම ප්‍රදේශවලින් හමු වන වලි කුකුලන් වනාන්තර හාල් අඳු කැලෑවල වාසය කරන පක්ෂියේ. වර්තමානයේ වන විට ප්‍රධාන වශයෙන්ම රක්ෂිත වනාන්තර තුල දැක ගන්නට ලැබෙනවා. දවල් කාලයේදී පොළොව මත ආහාර සොයමින් ඔබම ඔබ යන වලි කුකුලා කුල ඇති පක්ෂියෙක් වෙනවා. ධාන්‍ය වල් පැලෑටි වල බීජ කුඩා පළ වර්ග මාංශල ශාක පත්‍ර අංකුර පත්තෑයන් සහ වේයන් වගේ කුඩා සතුන්ද මොවුන්ගේ ආහාර වෙනවා. කඳුකර වනාන්තරවල නිල්ලු ශාකවල බීජ නිපදවන කාලයේදී වලි කුකුලන් මෙම බීජ ආහාරයට ගැනීමේ අරමුණින් එම වනාන්තරවලට යනවා. ඒ වගේම මොවුන් කඳුකර උණ ශාකවල බීජ කෑමටද ප්‍රියතාවක් දක්වනවා. වලි කුකුලන්ගේ ප්‍රධාන අභිජනන කාල සීමාව දෙසැම්බර් මාසයේ සිට අප්‍රේල් මාසයේ දක්වා අගෝස්තු මාසයේ සිට සැප්තැම්බර් මාසයේ දක්වා විහිදෙනවා. මොවුන්ගේ කූඩුව ගසක් මුල හෝ තිරා වැටුණු කඳක් ආශ්‍රිතව බිම සූරා සාදා ගන්නා නොගැමරු අවපාතයක නිර්මාණය කරනු ලබනවා. ඇතැම් අවස්ථාවලදී නම් පොළොව මට්ටමින් ඉහළ ස්ථානයකත් කූඩු සාදනු ලබනවා. මෙහි දැක්වෙන ශ්‍රී ලංකා සිතියමේ කොළපාටින් ලකුණු කර ඇති ප්‍රදේශවලදී මෙම පක්ෂියාව දැක ගැනීමේ හැකියාව ලැබෙනවා. හොඳයි. අද වීඩියෝ එකෙන් ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂියෙක් ගැන විස්තර ඉදිරිපත් කරා. ඊළඟ වීඩියෝ එකෙනුත් තවත් මෙවැනිම සත්ත්වයෙකුගේ වටිනා තොරතුරු රැගෙනීමට බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. දිගටම පනිපෙට්ස් YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. අපිව subscribe කරන්න. Share කරන්න. ස්තුතියි.